ගමේ පළමුව අවසර. ලොවේ පාවි පාවි බිරිඳු තුරල් බද බඳින්න. අලා ලොවට අධිපති ශ්‍රී සරසවියන් වේ වඩින්න. ගඹර වෙලට සඳ කැන්නෙන් සරිගම තාලෙට වයන්න. ශ්‍රී සරසවි දේවි නමෝ බිරිඳු රඹානට වඩින්න. ගණ දෙවියනි නුවණ දෙන්න සරස්වතිය පහළ වෙන්න. සුපින්වන්ත මේ සැමට ආසිරි සෙත් පතන්න. එනවා එනවා හමන් එනවා දසතින් දැන් සිහිල් සුළං. මේ දෙන පින් අරගනු දෙවියනි අර සුමන සමන්. අත්මලුසයි මූණු සයයි දැක්කම හරි පින් පාටයි. අද දවසේ මේ දෙන පින් කතර ගමේ සුහෘදුන්ටයි. විරූපසා විරූಢ අර වෛශ්‍රමණ ගජරාජට. දෙන දෙන පින් හිමි වේවා සතර වරම් දෙවි නාමෙට. දස මාසේ උරේ කත්වා පෝසේසේ මාතාවට. පළමුව බුදු බව පතන මන් වැදු මගේ මෑණියන්ට. උත් දෙකාරු අලින්ගිත්වා තුන් විත්වා කියපු කලට. මේ පින් පෙත අත් වේවා ජාතක කළ අප්පත්තිට. අලා ලොවේ පාවි පාවි බිරිඳු තුරල් බද බඳින්න. එන්න නංගි ගිය මිර මිර රඹාන මගේ අතට දුන්න. හන්දි ගමේ මාධව ගුරු කිවිඳුන් මට ශිල්ප දුන්න. හැකි වේවා මේ පින් බලෙන් සියක් ආයු ලබා ගන්න. වැඳ කියන්නේ අවසානයි දෙගුරුන්ටත් සිරස නමා. ගෞතම හිමි බුදු වේ දෙසමින් බුදු දහම් මමා. කවිවල අපේ වැරදි ඇතොත් සියලු දෙනා වෙන්න සමා. ලෝතුරු බුදු ගුණ ගයනේ සුපුරුදු විරිඳු වෙන් මෙමා. ලෝතුරු බුදු ගුණ ගයනෙමි සුපුරුදු විරිඳු වෙන් මෙමා. හොඳයි, වාසනාවන්ත සැදැහැබර කාරුණික සුපින්වතුනි, ගල්කිරිල්ල තරුණ කැල විසින් ප්‍රථම වතාවට ඉදිරිපත් කරනු ලබන ආනන්ද තෙරුන් වහන්සේගේ කතා පුවත රැගත් මේ අති රමණීය තොරණ රාජයාගේ පස්වන දිනය අද දිනේ මේ ආකාරයට තොරණ රාජයා ඔබ ඉදිරියේ දිස්වන මේ මොහොතේ ඔබටත් පුළුවනි වාසනාවන්ත සැදැහැබර කාරුණික පින්වතුනි ඔබගේ අතේ මිටේ තියෙන ආකාරයට මේ තොරණ රාජයා වෙනුවෙන් ආධාර උපකාර අද දවසේදී ලබා දෙන්න. ඒ වගේම ඔබගේ මියගිය ඥාතීන් සිහිපත් කරලා පින් ප්‍රාර්ථනා එකතුවත්ව සිටින සෑම සියලු දෙනාටම සෙත් ප්‍රාර්ථනා එකතු පාදු කරන්නටත් අද දවසේ ඔබට හැකියාව තිබෙනවා. එසේනම් අපට ලබා දී තිබෙන්නා වූ ආධාර උපකාර වලට මෙන්න මේ ආකාරයට ගුවන් තලයෙන් ප්‍රාර්ථනා එකතු පාදු කරන්නට අද දවසේදී අපි සූදානම්..